අද මම ඔයාලට අරගෙන ආවා තවත් අලුත් වීඩියෝ එකක්. මේ දවස්වල දැනට රටේ මේ තියෙන තත්ත්වෙත් එක්ක අපි දන්නවා ඉස්සර වගේ නෙමෙයි නංගිල මල්ලට අධ්‍යාපනය වෙනුවෙන් ලොකු කැපකිරීමක් කරන්න වෙලා තියෙනවා. හිතපු නැති විදිහට Taman ළඟ තියෙන දුරකථනයෙන් ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙලා බොහෝ දුෂ්කරතා මැද තමයි ඉගෙනීම් ඉස්සරහට අරන් යන්න වෙලා තියෙන්නේ. මේ විදිහට අධ්‍යාපන කටයුතු කරනකොට එක එක විදිහේ ප්‍රශ්න එනවා. සිග්නල් ප්‍රශ්න, data ප්‍රශ්න, ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ, ඔන්ලයින් මීටින් වලදී ඇහෙන්නේ නැතුව යනවා. මේ විදිහට විවිධ ප්‍රශ්න තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ මේ ප්‍රශ්න ගොඩකට විසඳුම් තියෙන අපේ සාමාන්‍ය පෙළ එහෙම නැත්නම් O level විභාගයට මුහුණ දෙන්න ඉන්න නංගින මල්ලිලට ගොඩක් වැදගත් වෙන ස්ටඩි බඩි ඇප් එක ගැන. දරුවනේ ඔන්න අද දවසේදී අපි සූදානම් තවත් ගණිතය පාඩමක්. ඉතින් අද වීඩියෝ එක ටිකක් විශේෂයි. දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න ගමන් ඔයාලට පුළුවන් ඔයාලගේ නිර්මාණශීලී අදහස් පහලින් කමෙන්ට් කරලා මේ ස්ටඩි බඩි පැක් එකක් දිනා ගන්න. O level විභාගයට සූදානම් වෙන ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් ඒ අයවත් මේ සම්බන්ධයෙන් දැනුවත් කරන්න. ඔයාලා වෙන කමෙන්ට්ස් අතරින් ක්‍රියේටිව් කමෙන්ට්ස් පහක් අපි සිලෙක්ට් කරනවා. ජයග්‍රාහකයන්ට පුළුවන් මේ ස්ටඩි බඩි පැක් එක ඔයාලගේ ගෙදරටම නොමිලේ ලබා ගන්න. ඒ වගේම මතක් කරන්න ඕනේ තාමත් ඔයාගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක press කරලා ඒ ළඟම තියෙන පුංචි bell icon එකත් click කරන්න. දැන් අපි බලමු මේ ස්ටඩි බඩි පැක් එක ගැන. මේ තියෙන්නේ ටෙක්සාස් ඉන්ටර්නැෂනල් ආයතන විසින් හඳුන්වා දීලා තියෙන Play O Level ස්ටඩි බඩි පැක් එක. පැක්ස් දෙකක් විදිහට තමයි මේක එන්නේ. ඔයා 10 ශ්‍රේණි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට පුළුවන් 10 ශ්‍රේණියට අදාළ මේ පැක් එක මිලදී ගන්න. ඒ වගේම ඔයා 11 ශ්‍රේණි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට පුළුවන් 11 ශ්‍රේණියට අදාළ මේ පැක් එක මිලදී ගන්න. මේ ඇප් එක 100%ක්ම ඔෆ්ලයින් ඇප් එකක්. ඒකින්ද ඔයාට data ප්‍රශ්න, සිග්නල් ප්‍රශ්න මේ මොනවත්ම නැතුව මේ ඇප් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි data ගොඩක් වැය වෙනවා. එහෙම නැත්නම් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ, නිතර සිග්නල් නැති වෙනවා. එක්කෝ ගුරුවරයා කියන්නේ පැහැදිලිව ඇහෙන්නේ නැහැ. ගොඩක් දුෂ්කර පැතිරෙන ඉන්න ළමයිට හොඳට සිග්නල් තියෙන තැනක් හොයාගන්න එකත් ඇත්තටම අමාරු දෙයක්. සමහර ළමයි තමන්ගේ ජීවිත පවා වදාන මේ තියාගෙන මේ ඔන්ලයින් ක්ලාස් වලට සම්බන්ධ වෙන අපිට අහන්න දකින්න ලැබෙනවා. ඉතින් එහෙම අපහසුතා මග ඇරලා තමන්ගේ ඉගෙනීම් කටයුතු හොඳින් කරගෙන යන්න මේ ස්ටඩි බඩි පැක් එක ගොඩක් ලොකු උපකාරයක් වෙනවා. වන්දවේ පුතේ ඉතිහාසය 10 ශ්‍රේණිය. ආයුබෝවන් දරුදරයනි. Welcome you all to the English language learning program. ආයුබෝවන් සුබ දවසක් වේවා දුවලා පුතාලාට. එවනම් දරුවනේ අපි කොපර් සල්ෆේට් ද්‍රාවණය Hi children. Today The English language program. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන පාවිච්චි කරන්න කියලා. මුලින්ම මේ පැක් එක ඕපන් කරාම මේ විදිහේ chip එකක් එහෙම නැත්නම් 64GB storage එකක් සහිත SD card එකක් අපිට බලා ගන්න පුළුවන්. මේක ඔයාගේ ෆෝන් එකට insert කර ගන්න ඕනේ මුලින්ම. අපිට සාමාන්‍ය ඇප් එකක් ඉන්ස්ටෝල් කරගන්නවා වගේ කෙලින්ම Play Store එකට ගිහින් ඉන්ස්ටෝල් කරගන්න බෑ. මේ පැක් එකේ තියෙන QR code එක ස්කෑන් කරලා තමයි මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ.
data කැපෙනවා කියලා බය වෙන්න එපා. මොකද මෙගාබයිට් 13ක වගේ හරිම පොඩි data ප්‍රමාණයක් තමයි මේකට ඕන කරන්නේ. ඒ විදිහට app එක දාගත්තට පස්සේ අපේ Gmail account එකෙන් sign in වෙන්න ඕනේ. ඊට පස්සේ පොඩි details ටිකක් තියෙනවා මෙතන fill කරන්න. ඊට පස්සේ මේ app එක activate කරගන්න අපිට ඕන වෙනවා code එකක්. මේ pack එක ඇතුලේ සඳහන් කරලා තියෙන code එක තමයි අපි මෙතනට දෙන්න ඕනේ. හරි. දැන් අපේ study buddy app එකේ installation වැඩ ටික ඉවරයි. මෙතනින් එහාට අපිට data ඕන වෙන්නේ නැහැ. මේක offline app එකක් හින්දා. දැන් අපිට පුළුවන් මේ app එක පාවිච්චි කරන්න. සමීකරණ කොටස හොඳින් ඔබට අවබෝධ වෙන සංඛ්‍යාවකින් බෙදුවහම පේනවා x දෙකෙන් දෙකයි යෝනේ ඒ සඳහා ප්‍රපේක්ෂ. මේ ඔබ මේක එහෙමනම් ඔන්න බෝල දෙකක් ඉවත් වෙනවා. ඉවත් වුණාම x කියන එක්කෙනා කොහොමද තරාදියේ සම ඒ පැත්තෙන් බෝල දෙකක් අයින් කරා නම් අපිට දකුණු පැත්තෙන් බෝල දෙක සමබර කර ගැනීමේ හැකියාව තියෙනවා. දෙපැත්ත තුලනය කර ගැනීමේ මානවයා සංනිවේදන ක්‍රියාවලියේ හිමිවෙත්තටම ගමන් කර ඇති බව පෙනේ. පරිණත කියන්නේ සම්පූර්ණ කියන අදහස, නූතන කියන්නේ අද තත්ත්වය, අපරදිග බටහිර කියන අදහස. මේ pack එකක subjects 9ක් ඇතුළත් වෙනවා. එක subject එකකට අදාළ මුළු syllabus එකම කව වෙන විදියට ඊට අදාළ පාඩම් වල සියල්ලම මේකේ ඇතුළත් වෙනවා. ඒ වගේම සඳහන් කරන්න ඕනේ මේ හැම සබ්ජෙක්ට් එකක්ම නව විෂය නිර්දේශය අනුව තමයි සකස් කරලා තියෙන්නේ. රජයේ ප්‍රධාන පෙළේ පාසල්වල සේවය කරන ගුරුවරු විසින් තමයි මේ හැම පාඩමක්ම මෙහෙයවන්නේ. පාසලේදී ලැබෙන ප්‍රැක්ටිකල් නොලෙජ් එක හා සමාන අත්දැකීමක් ලබා ගන්න පුළුවන් විදිහට විද්‍යාව වගේ විෂයන්ට අදාළ සමහර පරීක්ෂණ පවා මේකේ ඇතුළත් කරලා තියෙනවා. තිස්නේ නැති වුණානේ ක්‍රමානුකූලව හිමින් තිස්නේ නැති වෙනවා. ඊට පස්සේ 19කට යාවි යන්න. අන්න උණු වෙනවා. රික්ෂණය පාට වෙනස් වෙනවා උණු වුණාම වැක්කිරෙන්න හදනවා. ඊට පස්සේ මෙයා ඒ වගේම තමයි මොකක් හරි පාඩමක් වඩ ආයෙත් බලන්න ඕන කියලා හිතුනොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. data ඕන වෙන්නේ නැති හින්දා මේ හැම පාඩමක්ම ඕන තරම් රිවයින්ඩ් කරලා බලලා ඒ දැනුම ලබා ගන්න පුළුවන්. මේ පැක් එකට අමතරව තව workbook එකකුත් ඔයාලට හම්බ වෙනවා. මේ පාඩම් හොඳට ස්ටඩි කරලා workbook එකේ අභ්‍යාස සම්පූර්ණ කරලා අවසානයේ තියෙන answers බලලා හරි වැරදි check කරගන්න පුළුවන්. ඊට අමතරව මේ පැක් එකේ තියෙන තවත් වාසියක් තමයි 2018 19 20 අවුරුදු 3ට අදාළ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීමත් මෙතනදී සිද්ධ වෙනවා. ඒ කියන්නේ රිවිෂන් ක්ලාස් එකකින් ලැබෙන වගේ දැනුමකුත් මේ හරහා ඔයාලට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඉංග්‍රීසි පාඨමාලාවකුත් මේකේ ඇතුළත් කරලා තියෙනවා. අවශ්‍ය අයට පුළුවන් ඒකත් බලන්න. Module 1. Greetings. Greetings. Unit 1. Saying hello and goodbye. Sure. Hello. Welcome. මම දැන් සඳහන් කරන්නම් මේ ස්ටඩි බඩි පැක් එකේ මිල කොහොමද වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි දන්නවා O level කරන ස්ටුඩන්ට් කෙනෙක් අඩුම තරමේ සබ්ජෙක්ට්ස් 3කටවත් ක්ලාසස් යනවා. එතකොට එක සබ්ජෙක්ට් එකකට මාසිකට රුපියල් 1000ක් වගේ වැය කළොත් සබ්ජෙක්ට්ස් 3කට මාසිකට රුපියල් 3000ක්. ඒ කියන්නේ අවුරුද්දකට රුපියල් 36000ක විතර මුදලක් ක්ලාසස් වෙනුවෙන් වැය කරන්න සිද්ධ වෙනවා. සමහර වෙලට ට්‍රැවලින් සඳහා කිසියම් මුදලක් වැය කරන්න සිද්ධ වෙනවා.
නමුත් සබ්ජෙක්ට්ස් 9ක් ඇතුළත් මුළු සිලබස් එකම කවර් වෙන මේ පැක් එකක් රුපියල් 7990ක මුදලකට තමයි ඔයාට හම්බ වෙන්නේ. ඉතින් එහෙම බලද්දි ඔයාටම තේරෙනවා ඇති මේ පැක් එකක් ගන්න එකෙන් ලොකු වාසියක් ලබා ගන්න පුළුවන් කියලා. තව දෙයක් සඳහන් කරන්න ඕනේ මේ පැක් එක ඔයා ඕඩර් කරාට පස්සේ කම්පැනි එකේ නියෝජිතයෙක් හරහා මේක ඔයාගේ ගෙදරටම ලැබෙනවා. මේ ඇප් එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් ඉන්ස්ටෝල් කරගන්න විදිහේ ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ එන කෙනාගෙන් ඒ දේවල් ගැනත් දැනගන්න. මේ ඇප් එක ඔයාගේ යාළුවෙක්ට හරි වැදගත් කියලා හිතෙනවා නම් එයාටත් මේක බලන්න ෂෙයා කරන්න. ඉතින් ආයෙත් සැරයක් මතක් කරනවා ඔයාලට පුළුවන් පහලින් ලස්සන කමෙන්ට් එකක් දාලා මේ වටිනා පැක් එකක් නොමිලේම හිමි කරගන්න. ඉතින් අදම ඔයාලට අරගෙන ආවේ data නැතුව Wifi නැතුව O level දිනන්න පුළුවන් මේ study buddy app එක ගැන. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.